जेंटलमैन वेलकम टेलर्स मगे अहला तीन यूट्यूब करने का वासिद मीसुए किएने विथारम यूट्यूब बेकिंग लाभ गांड पुलवंद केला मगे प्रश्न अहला तीन टेलर वाया के अवांक आधास होनी केला ऐतरम वाला दानवा याम किसी देखिंग वाटर रुपया लाख खरी वांड पुलवंद ना मंगे देगा ना किएनो हरी मामा हिम कुआ कने समार के निकिंग वही प्रश्न में अगु तापु यूट्यूब वेडन ने हिमत किया ना आया थी यूट्यूब बेकिंग ऐतर मुआट होंदा गमना किया ना पुलवां वया होंदा स्पेसिफिक कंटेंट क्रिएटर की निकना स्पेसिफिक कंटेंट क्रिएटर की निकिया ने वया याम किसी कंटेंट या खादन वा हरी द टारगेट ऑडियंस एक अट एग्जांपल या किसी टेलर्स एकेडमी फाइनेंशियल लिटरेसी एक अहम नेता फाइनेंशियल लिटरेसी टू मूल्य साक्षरता वें मूल्य दहा सकते यांड याम याम देवाल किए नो ए मामा करपु देवाल मामा एक्सपीरियंस करपु देवाल तावा है कि अध्यक्षीम से आ कर गिन मैं देवाल मैं विदेश वेंड पुलवां किए ना मामा किए नो इधर तो मात्ते के इंगेज वेला इन्न याम किसी सब्सक्राइबर बेस एक आक इन्न वा हर ए वागे इधर तो तावा किने किन नो उगान्ना टीचिंग එතකොට යා හරහා යම් ස්ටුඩන්ට්ස්ලා ප්‍රමාණයක් යාගේ වටේ එන්ගේජ් වෙලා ඉන්නවා. තව කෙනෙක් කරනවා කුකින්. එතකොට කෑම බීම ඒවට කැමති, අලුතෙන් කෑම හදන්න උයන්න කැමති. සෙට් එකක් ඉන්නවා යා වටා. තව කවුරු හරි කරනවා ට්‍රැවලින්. හරි. එතකොට මේ රට වටේ ඇවිදින්න යන්න බැරි වුණා. තව කෙනෙක් ඇවිදින්න යනවා බලලා සතුටු වෙලා ඒ විදිහට බලන අය ඉන්නවා. ඉතින් ඒ විදිහට එන්ටර්ටේන්මන්ට් এডুকেෂන් එක එක විදිහට YouTube එක තුල යම් යම් content creations වෙනවා YouTube කියන්නේ ඇත්තටම YouTube ගැන කතා කරනකොට Google ගැන කතා නොකර බෑ Google ගැන කතා කරනකොට Alphabet ගැන කතා නොකර බෑ Google එකේ parent company එක Alphabet කියන එක තමයි YouTube අයිති ඒ වගේම මේ Alphabet කියන එකට අයිති Gmail එක Android system එක ඒ වගේ මොකක්ද දේවල් අයිති यूट्यूब सामान्य यूट्यूब अवरुद्ध गूगल अमेरिका डॉलर बिलियन देशीय तिहाक देशीय पानहाक मित्र हो नो किलाो अवरुद्ध यूएस डॉलर बिलियन योड़ मे अला मेन इनकम मे एडवर्टाइजमेंट्स मत इनकम एक टेलर्स अकाडमी वीडियो अद्दानो ये वीडियो एक बलनो होया एपल एपल कंपनी किसी वीडियो अद्देन यूट्यूब ये यूट्यूब प्ले यूट्यूब वीडियो प्ले वीम तुले यूट्यूब याम किसी गाना काय करेगा याम किसी प्रमाण या मटर दीला अलगे आदाय में सकास करेगा ना एग्जांपल लाख विदर मेके लोकू मेकेनिज्म में का तीन ना हरी एक यानी दें यूट्यूब पे का दान ना ओया काउरार किने यूट्यूब के वीडियो का बलनो ना यहाँ की खेमत वायस हरी स्त्री पुरुष भाव सामार वेलावट ए आई ने लोकेशन ने कर जियोग्राफिक लोकेशन ने कर ए वाके हुंगाक देवल दानो ए वाट अनु ओया वेडीपुर मोबाइल फोन्स के न होइनो वाना ओया ट मोबाइल फोन्स टेक्नोलॉजी ए पैथिंग एड्स प्ले करो वाना ओया वेडीपुर इन्वेस्टमेंट्स के न ये वाके न होइनो वाना ओया स्टॉक मार्केट्स फाइनेंशियल मार्केट्स के न ए वाट अदाल एड्स प्ले करो वाना इतनी ओए विधियट मेके යම් ඉන්ටෙලිජන්ස් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් ඇත්තටම YouTube එක හරහා ඇඩ්වර්ටයිස්මන්ට්ස් දීලා ලෝකේ ලොකු රෙවනියුස් හොයන Nokia වගේ ඔය වගේ සමාගම් අපි කියමුකෝ Apple වගේ සමාගම් හරි ඊපස්සේ ලෝකේ gaming industry එකේ games හරි ඒ වගේ ඉතින් ඔය වගේ හොගාක් industries හරි Samsung වගේ companies ඔය වගේ ලොකු companies මුළු ලෝකෙටම ඇඩ්වර්ටයිස්මන්ට් කරන්න YouTube එක යොදා ගන්නවා. හරි එතකොට දැන් අපි කියමු මගේ ජීවිතේ මම වැඩ කරන කම්පැනි එක මගේ YouTube වීඩියෝ එකක් තුල මම වැඩ කරන කම්පැනි එකේ ඇඩ් එකක් ප්ලේ වුණා දවසක් ඒ තරම් සතුටක් මට තිබුණේ නැහැ ඇයි මම වැඩ කරන කම්පැනි එක YouTube එකට ගාණක් ගෙවනවා YouTube එක ඒ සල්ලි අරගෙන කොටසක් මට ගෙවනවා මගේ කම්පැනි එක මට පඩියක් ගෙවනවා ඉතින් මම ඍජුව වක්‍රව හැම පැත්තෙම winning situation එකක ඉන්නවා අනිත් එක තමයි වාලා මම කීවා ලංකාවේ වගේ රටක businesses ගැන කතා කරන channels අඩුයි හරි ඊට අමතරව ලංකාවේ
ලංකාවෙන් පිට ගිය විදේශගත ශ්‍රී ලාංකිකයෝ හුඟක් මේ බිස්නසස් පැත්තෙන් තියෙන channels වලට කැමති. මොකද යාලගාව අතිරික්ත සල්ලියක් තියෙනවා ආයෝජනය කරන්න. මට කොරියාවේ ඉන්න මල්ලි කෙනෙක් කෙසරයක් කියනවා එයාලා වැඩ කරන ගමන් ටෙලා අයියෝ වාගේ YouTube එක බලනවා. අනේ අයියේ කෙසරයක් ඇඩ්ස් 14ක් ප්ලේ වුණා. අපිට කරගන්න දෙන්න අයියේ පුළුවන් නම් ඇඩ්ස් අඩු කරන්න කියලා. ඒකෝ සමහර රටවල ඇඩ්ස් ප්ලේ වෙනවා වැඩි. ඒ වගේ මේ ඇඩ්ස් වලට හම්බෙන රෙවනු එක වැඩි. ඒ නිසා තමයි ටෙලස්ගේ ඉතිහාසයේ YouTube ආදායම ලක්ෂ 50 සීමාවට ඇවිල්ලා තියෙන්නේ. හරි. මම ලොකුවට දඟලන්නේ නැහැ. නමුත් මගේ YouTube මත ප්ලේ වෙන ඇඩ්ස් ප්‍රමාණය ක්වොලිටි ඇඩ්ස් ප්ලේ වෙන්නේ. සල්ලි තියෙන ඇඩ්ස් ප්ලේ වෙන්නේ. හරි. එතකොට ගත්තාම අනිත් එක iPhone එකක් තුල YouTube videos බලනවා නම් එතකොටත් වැඩිපුර ඇඩ්ස් ප්ලේ වෙනවා කියලා මතයක් තියෙනවා අපේ හොඟක් අය. හොසත් අය ඉන්නේ iPhones තියන අය ඉන්නේ ඒ මතත් වාසි තියෙනවා. එතකොට මේ ඇඩ්ස් ප්ලේ වීමම නෙමෙයි එතනින් එහා ගියාම YouTube එක තුල ඔයාට හිතවත් ඔයාට පක්ෂපාති කොටසක් හැදෙනවා. හරි ඔයාට රෙස්පෙක්ට් කරන කොටසක් හැදෙනවා. ඒ මට ඔයාට ඍජුව වක්‍රව බෙනිෆිට්ස් හම්බ වෙනවා. හරි ඔයා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට මම දැන් කතා කරොත් එහෙම මම කිව්වා වගේ ඔයා ස්පෙસિෆික් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වෙන විදිහට බලන්න හැමදේම අප්ලෝඩ් කරන්න එපා. ඔයාගේ ඔඩියන්ස් එක මත ඉන්න. හරි ඔයාගේ ටාගට් ඔඩියන්ස් එක තේරුම් ගන්න. ඒකට එයාලට අනුවක මේ වල යම් ඔයා යම් ක්‍රියේෂන් එකක් කරන්න ඒ තුල ඔයාට ගමනක් තියෙනවා. ඊට පස්සේ නිතරම ඔයාට වීඩියෝස් පුළුවන්ලාට වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලා කවුරුවත් දන්නේ නැහැ හොඟක් අය දන්නේ නැහැ මේ ඔයාලට YouTube channel එකක් තියෙනවා කියලා. ඇත්තටම ඔයාට Gmail account එකක් තියෙනවා නම් ඔයාට YouTube channel එකක් තියෙනවා. නමුත් මේක තුල ඇඩ්ස් ප්ලේ වෙන්න එහෙම නැත්නම් monetizations ගන්න සාමාන්‍ය watch times 4000ක් අවුරුද්දකට ඊට අමතරව subscribers ලා 1000ක් ඒ කියන්නේ ඔයාගේ channel එක subscribe කරපු 1000ක requirement එකක් තියෙනවා කියලා YouTube එකෙන් guideline එකක් දීලා තියෙනවා. හැබැයි මේක යම් ලිහිල් කිරීම ගැනත් කතා කරලා තියෙනවා. සමහරට subscribe 1000 නැතත් සමහරවල් ads play වෙනවා. සමහරට ඔයාට ගෙවන්න නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හොයලා බලන්න. ඇත්තටම මෙයා අහලා තිබුණේ මේ YouTube course එකක් තියෙනවා ඒක කරන්නද කියලා. ඔයා ඇත්තටම courses කරන්න නම් යන්න එපා. ඔයාලි ස්ටොක් මාකට් ගැන කෝස් කරන්න එනවා ක්‍රිප්ටෝ කරන්සිස් ගැන කෝසස් කරන්න එනවා ඇත්තටම එහෙම නෙවෙයි පොඩ්ඩක් ඉගෙනගෙන ඊට පස්සේ මේවා හොයන්න අද ඕන තරම් මේවට පොත්පත් ලියවිලා තියෙනවා YouTube channels තියෙනවා හරි blogs තියෙනවා දන්න අය ඉන්නවා මේ experience share කරගන්න කැමති අය ඉන්නවා එයාලා එක්ක පොඩ්ඩක් ගිහින් කතා කරලා බලන්න මේක සාර්ථකද කොහොමද කියලා Teres Academy අපි ගත්තාම මට channel දෙකක් තියෙනවා ඊට අමතරව ඉන්දියන් කමියුනිටි එකත් එක්ක මට channel එකක් sharing තියෙනවා. හරි. මම මේක ලොකුවට ප්‍රොමෝට් කරන්න මගේ channel එක දගලන්නේ නැව. දැකලා තියෙද එහෙමත් වෙලාවක තමයි මම subscribe කරන්න කියලා හරි කියලා තියෙන්නේ. ඊට අමතරව මම හොගා ටැග් කරලා නැහැ මගේ channel එකේ contents. ඊට අස්සේ ගත්තාම මගේ channel එකේ thumbnails මං හදලත් නැහැ. වැඩි edit කරලා ඔය වගේ දේවල් කරන්න මට වෙලාවකුත් නැහැ. අයිත් එක මට තියෙන කමෙන්ට්ස් වල රිප්ලයි කරන්න ගියාම මට තියෙන්නේ හරිම අමාරුම ස්කෝප් එකක්. ඒකට හේතුව තමයි මම කොළඹ කොටස් වෙල්ද පුල ගැන කියනවා. බයිනෑන්ස් වගේ ක්‍රිප්ටෝ කරන්සිස් මාකට් එක ගැන කියනවා. ඊට පස්සේ තේපොල් රබර් පුවක් වගේ ඒ ලෝකල් ඇග්‍රිකල්චර් බිස්නසස් ගැන කියනවා. ඊළා එතනින් එහාට පස්සේ ජෙනරලි සමහර දේවල් කියනවා. ඉන්ටර්නැෂනල් කොමොඩිටිස් මාකට්ස් ගැන කියනවා. මිනිස්සුන්ගේ ප්‍රශ්න ගැන හරි සමහර මිනිසුන්ගේ ප්‍රශ්න ගැනත් මට කියනවා. එක ලේඩි කෙනෙක් අවාසනාවකට ගිය අවුරුද්දේ ආ මැරුණා. දැන් මාස ගාණක් මැරිලා අවුරුදු 72යි. මගේ channel එක බලන්න හම්බුනේ හම්බෙන් කිව්වා. මගේ channel එක ඉස්සරහෙම බලලා තිබුණා නම් කවදාවත් එයාට යාගේ ළමයි නැති වෙන්නේ නැහැ කිව්වා. ළමයි දෙන්නෙක් ඉන්නවා කිව්වා. ළමයි එක්කෙනෙක් ඉන්නවා කිව්වා ෆිලිපීන් වල. අනිත් කෙනා ඔය USA මට මතක විදිහට කැනඩා වෙන්න ඕනි ඉන්නවා කිව්වා මහත්යා නැති වුණා කිව්වා අවුරුදු දෙකක් තුල මහත්යා නැති වුණා කියලා කිව්වා හැබැයි හැම වෙලේම යාලා ටාගට් කරේම මේ සල්ලි හොයන්න සල්ලි එකතු කරන්න ප්‍රොපර්ටිස් ගන්න එරන් රෙන්ට් කරන්න ළමයිට හොඳ අධ්‍යාපනයක් දෙන්න ළමයි ඉහළ තැනකට ගෙනියන්න ඕන ඔය වගේ දේවල් වලට කිව්වා දැඟලුවේ කවදාවත් අර මැරෙනවා
වයසට ගියාම තනි වෙනවා කියන අදහසක් තිබුණ නැහැ කියලා කිව්වා. මගේ channel එකේ ආදායම් හොයන එක ගැන විතර වගේම ලාභ හොයන එක ගැන වගේම මේව අත්හැරලා දාලා තියන්න යෑම ගැන කතා කරන හින්දා ජීවිතේ තේරුණා කිව්වා හොඳට. නමුත් දැන් පරක්කු වැඩි කියලා කිව්වා. එයාට තුන්වෙනි ළමෙක් ඉන්නවනම් ඒ තුන්වෙනි ළමයා තෙල මම කිව්වා. මට තෙල කියන්නේ මට පුතා කියන්නේ. පුතා මගේ තුන්වෙනි ළමයා ඔයා කිව්වා. එහෙම කියලා දවසක් කියනවා ප්‍රොපර්ටිස් නම් ඇති මං හිතන්නේ කෝටි ගානකට වැලියු කරන්න පුළුවන්. හරි. ඩිවිඩන්ඩ්ස් දෙනවා ස්ටොක් මාකට් එකේ ඒක කොහොම ළමයි බෙදාගත්තද කියලා මන් දන්නේ. එයාලගේ ළමයි එක්ක මගේ ආශ්‍රයකුත් නැහැ. මට කිව්වා එයාගේ මොරටුව එක ප්‍රොපර්ටි එකක් දෙන්න පන්සලකට දෙන්න හොයලා දෙන්න කියලා. මම එකෙම ඒක ප්‍රතික්ෂේප කරා. මොකද මට එහෙම තෝරන්න තේරෙන්නේ නැහැ. ඊට පස්සේ මට අහිංසක දුප්පත් මිනිස්සු 5-6 දෙනෙක් තෝරලා දෙන්න කිව්වා එයාගේ ඉඩම බෙදලා දෙන්න. මම ගිහින් හරි දුප්පත් මිනිස්සෙක් හොයන්න ගියා. මේක කලුණික වෙනවා වගේ වැඩක්. මම තෝරගත්ත මිනිස්සු 3 දෙනාම පස්සේ ෆේල්. එක මිනිස්සෙක් මම තෝරගත්තා මේ මිනිස්යානේ දුප්පත්ම ඇති කියලා. ඉතින් මං සති ගානක් ස්ටඩි කරා. පස්සේ මේ මිනිස්යාගේ තියෙන දුරාචාරය ගැන තේරුම් ගත්තා. ඒ නිසා මේ මිනිස්යාව කපලා හැරියා. දෙවනි මිනිස්සෙක් තේරුම් දෙවනි මිනිස්යා ගැන ස්ටඩි කරන මේ මිනිස්සු 3 දෙනාම ෆේල් මගේ ටෙස්ට් එකෙන්. ඒ හින්දා මං කිව්වා මට දුප්පත් මිනිස්සු හොයන්න තේරෙන්නේ නැහැ කියලා. හරි. ඊට පස්සේ එක ඉඩමක් මට ලියලා දෙන්නම් කියලා ඒ තරම් මං කිව්වා මමත් තා වැඩි කාලයක් ජීවත් වෙන්නේ නැහැ. ඔය ඉඩම මට ලියලා දෙන්නත් එපා. මේවා සසර ගනුදෙනු. මගේ ගැන පැහැදුලා වගේම මගේත් හොඳහ නරක තියෙනවා. මං කෙලින්ම කිව්වා මගේ හිතත් සමහර වෙලාවට එහෙට මෙහෙට දුවනවා. හරි. මමත් සාමාන්‍ය මිනිසෙක්. එතකොට යම් දවසක තේරුනොත් එහෙම මට මේ දේවල් ලියලා දීලා ඒත් මිස්ටේක් එකක් වුණේ කියලා මගේ වීඩියෝ එකක් හරි බලපු වෙලාවක එතකොට ඔයා පසුතැවිලි වෙනවා. ඒ නිසා මැඩම් මම ඒ විදිහටම කියනවා. මොකද යා තානාපති කෙනෙක් ළඟ වැඩ කරපු කෙනෙක්. හරි. ඒ නිසා කෙලිම කිව්වා මටත් එපා. අන්නේ වගේ YouTube මත ඔයාට ඔයාව විශ්වාස කරන මිනිස්සු කොටසක් හම්බ වෙනවා. YouTube එක තුල මම සතුටු වෙනවා වගේම YouTube මගේ ගත YouTube income එකෙන් මම 90%ක්ම මම social activities වලට දීලා තියෙන්නේ. මම ඒවා ප්‍රසිද්ධියේ ගිහිල්ලා අසාල්ලා වගේ එහෙම ගිහිල්ලා ප්‍රසිද්ධියේ ගිහින් පෙන්නන්නේ නැහැ ඉතින්. මොකද මම මිනිසුන්ගේ ආත්ම ගෞරවය වෙනුවෙන් හොඟාක් හිතනවා. මට දෙන්න මම ලේසියෙන් කෙනෙක්ට මගෙන් ඉල්ලුවක් දෙන්නෙත් නැහැ. හරි. YouTube එක කියන්නේ මගේ හොඳ ගතිගුණ වගේම මගේ තියෙන එක ප්‍රතිපත්තියක්. අදටත් මගේ නොකැඩුණු ප්‍රතිපත්තියක් කැඩුණා YouTube නිසා. හරි. කවදාවත් මේ මිස්ටේක් එක හදන්න බෑ. හරි. එතකොට ඒ නිසා හොඳට නරකට දෙකට සිතමය වගේ මේ YouTube එක තුල මේක පිහියක් වගේ. මේකෙන් ඔයාට මේක හොඳට හනරක දෙකටම හසුරවන්න පුළුවන්. හරි. ඔයාට හම්බෙන සම්බන්ධතා මේක තුල විශේෂයෙන්ම ටෙලර්ස්ලා අපිට හම්බෙන සම්බන්ධතාවයන්. හරි. ඒ කියන්නේ මිනිස්සු අපිව හොඟාවක් විශ්වාස කරනවා. මම දන්නේ මාව සමහර මිනිස්සු පෞද්ගලික ජීවිත හොඟාවක් විශ්වාස කරනවා. මට ජොස්ම ගත්තොත් තරයි පහ ජොස්ම හයක් දීලා තියෙනවා. ලංකාවේ ප්‍රසිද්ධ දේශපාලඥයෝගේ ළඟ ඉන්න අය මට කතා කරපු අය ඉන්නවා. ලංකාවේ ප්‍රසිද්ධ චරිත මාත් එක කතා කරලා තියෙනවා. ස්වාමින් වහන්සේලා විශේෂයෙන්ම ලංකාවෙන් පිට අපේ ඕස්ට්‍රේලියාවේ නාමඳුරේම. හරි. හිතවත්ුනේ කොහොමද? ඒ වගේ. එතකොට මට හම්බෙච්ච දේවල් හොඟාක් තියෙනවා මේ YouTube එක මත. සාමාන්‍ය රෙවනිව එකක් ඇඩ්සෙන්ස් මත හම්බෙච්ච ඒවට වැඩිය වක්‍රව උපයාගත්ත දේවලුත් තියෙනවා නැත්තේ නෑ. හරි. ඒක තුල මගේ ප්‍රසන්ටේෂන් ස්කිල්ස් ගැසී ඉවසීම ප්‍රසිද්ධිය මා විවේචනය කරනකොට බනිනකොට ඇතිවෙන ඕන කමෙන්ට් එකක් මකන්න පුළුවන්. ඒ ඉවසීම ඒ YouTube තුල මට හැදිලා තියෙනවා. එදා කොරෝනා කාලේ හිතේ ඇතිවෙච්ච අන්තිම කාලේ හිතේ ඇතිවෙච්ච පුංචිම අදහසක් YouTube එකක් විදියට එළියට ආවේ. හරි. තනි මිනිස්සේ මං කීවා තනි මිනිස්සේ කවුරු 13ක් 14ක් එක දිගට අද ඉදන් ඉස්සරහට බැලුවොත් අන්නේ watch time hours ගන්න watch time 1 ලක්ෂ ගානක් ටෙලස්ලා බලලා තියෙනවා.
ඒනිසා YouTube එක තුල අද YouTube එක නැවැත්තුවත් මං YouTube එකෙන් පැරදිලා නැහැ. ඒ නිසා ඔයාට පුළුවන් YouTube එකක් YouTube channel එකක් පටන් ගන්න හොඳ content creator කෙනෙක් වෙන්න සමාජයට වැදගත් දෙයක් කරන්න පුළුවන්. ඒක ලාභ අරමුණු කරගෙන වෙන්නත් පුළුවන් ලාභ අරමුණු නොකරගෙන වෙන්නත් පුළුවන්. ඔයාට කැමති නම් ads play නොකර ඉන්නත් පුළුවන්. දැන් මගේ එකේ automatic ads විතරයි. මම manual ads එකක්වත් දාලා නැහැ. සමහරලාට මගේ එක video එකක් තුල ads 8ක් 10ක් play වෙනවා බොහෝ වෙලාවට. මම හුඟක් ඒවා disable කරලා තියෙන්නේ. ඒ නිසා ඔයාලා තේරුම් ගන්න. ඔයාලා තේරුම් ගන්න මේක ඔයාට යම් revenue එකක් හොයන්න පුළුවන් ආදායමක් හොයා ගන්න පුළුවන් අවස්ථාවක් කියන එක. ලෝකේ ඉන්න ලොකුම YouTubers ලා ඇමරිකානු ඩොලර් මිලියන 200 මිලියන 100 30 සීමාවේ රබුටන් කෑවා රබුටන් කිරි 10ක් කෑවා ඊයේ රබුටන් කිරි 40 ගානක් කෑවා පෙරේද රබුටන් කිරි 80 ගානක් කෑවා දැන් ඉතින් මට නොලැබුණු මම ලංකාවේ ඉන්නේ නැති කාලේ මට නොලැබුණු අවුරුදු ගණන් රබුටන් කන්න හම්බුන්නේ නැහැ අවුරුදු ගණන් දූරියන් කන්න හම්බුන්නේ නැහැ හරි ඒ මගේ නොලැබුණු ජීවිතේ මං ගන්නවා දැන් හරි අවුරුදු ගාන ගේව එකට කරනවා ඉතින් ඒ නිසා ඔයාලා තේරුම් ගන්න මම කියනවට නෙවෙයි स्पेसिफिक कंटेंट क्रिएटर के निक विंड स्टडी करने प्रश्न अतिरण ना मट किया मैं यार पार यान ओड़म बिलावग मट यूट्यूब पे आकर अंडर वीडियो का करने अवस्था होती है ना ये तरह मंग ये अवस्था हो दाखिन हुआ वाले देखो तेरे मगे यूट्यूब सॉर्ट्स वाले हैं वेली में मामे वो आटा याम किसी व्यापारी का अवस्था वाक याम किसी दैनुमा देने तो मैं उत्साह कर लती है नहीं नॉनसेंस हापी प्रमोट कराने नहीं ऐसा तेरुं गांड वह सार्थक वेंड මේක අලුත් බලාපොරොත්තු වක්. ඔයාට වරදීන්නේ නැහැ. ඒසා ජය වේවා. Thank you very much for watching.